විෂුව කවිතා රචනාවලදී ගොඩක් වෙලාට ඔයගොල්ලෝ දන්න දෙයක් තමයි ලැබෙන්නේ පරීක්ෂණ වලින්. සමහරලාට ඔයගොල්ලෝ කරන පරීක්ෂණයක් එහෙම නැත්නම් ඔයගොල්ලෝ කරලා තියෙන පරීක්ෂණයකට සමාන එකක්. ප්‍රශ්න හතරම කවදාවත් දෙන්නේ නෑ, අලුත්ම ප්‍රශ්න හතරක්. අඩු ගානේ නීති හැටියට ඒ කියන්නේ ප්‍රශ්න හතරෙන් දෙකක්වත් තමුන් කරලා තියෙන ප්‍රශ්න ගෙදර මේ ඉස්කෝලේ කරලා තියෙන පරීක්ෂණ වලින් එන්න ඕනේ. ඉතින් ඒ නිසා පුළුවන් තරම් ව්‍යුහගතවලදී හරියට ලියන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ගොඩාක් දෙනාට ලකුණු නැති වෙන්නේ හරියට මේ ලියන්නේ නෑ පොයින්ට් එකට. මොකද මේ ව්‍යුහගත වලදී ඒ දීලා තියෙන ඉඩ ඇති. සමහර ළමයි පිටු ගණන් ලියන ඒක වැඩක් නෑ. දීලා තියෙන ඉඩ ඇති. ඒ වගේ අර මේ ඒවට ලූස් උත්තර ලියන්න එපා, නිකන් අර බාල උත්තර. දැන් මොනවා හරි දෙයක් ඇහුවම මේක කරන්න නිවැරදි වෙන්න වඩා හොඳට කරන්න, ඒක නිසා තමයි හැමෝම කරන්නේ. නමුත් ඒක හරියට ලියන්න ඕන. නිවැරදි කිව්වට ලකුණු හම්බෙන්නේ නෑ. ඇයි මෙහෙම කරන්න කියලා ඇහුවම මොකක් හරි ඒකට හරියට හේතුවක් කියන්න ඕනේ. ඒ නිසා ව්‍යුහගතවලදී පුළුවන් තරම් පොයින්ට් එකට ලියන්න පුළුවන්කම තියෙන්න ඕන ඕගොල්ලන්ට. ඒකත් ආයේ පාස් පේපර්ස් වල ගොඩාක් ප්‍රශ්න දැන් පාස් පේපර්ස් වල මේ තියෙනවා. මොකද ආයේ ඒවා තමයි නැවත නැවත අහන්නේ පොඩි පොඩි වෙනස්කම් එක්ක. ඒ නිසා පුළුවන් තරම් අර ව්‍යුහගත වලදී අර මං කිව්වා වගේ දීන තියෙන කාල සීමාව තුළදී ඒ අහලා තියෙන දේට උත්තරේ ලියන්න. නැතුව අනවශ්‍ය දේවල් ලියන්න යන්න එපා. ඒ තේරුමක් නෑ. ඒ නිසා ව්‍යුහගත වලදී හරි වචන ටික ලියන්න, අනවශ්‍ය දේවල් ලියන්න යන්න එපා. අනිත් එක පොයින්ට් එක ලියන්න. හරි කෙලින් එක එල්ලේ උත්තරේ තියන්න. උත්තරේ ඇයි මෙහෙම කරනවා නම් ඇයි මෙහෙම කරන්නේ. එතකොට ඊළඟට රචනා ප්‍රශ්න වලදී මගේ උපදෙස් තමයි ඔයගොල්ලෝ පොඩ්ඩක් රචනා ප්‍රශ්න ඉස්සෙල්ලා කියවලා බලන්න, එකපාරට කරන්න යන්න එපා. මොකද රචනා ප්‍රශ්න වලදී ඇත්තටම රචනා කිව්වට දැන් ෆිසික්ස් පේපර් එක රචනා නෙමෙයි අහන්නේ. ගණන් හදන්නනේ තියෙන්නේ රචනා කියලා කිව්වට. ඉතින් ඒ නිසා එකපාරට ගණන් හදන්න යන්න එපා. පොඩ්ඩක් බලන්න විනාඩි 5ක් 8ක් 10ක් දීලා ප්‍රශ්න පත්‍රේ පුරාම බලලා තමුන් ලේසි ප්‍රශ්න හතරක් තෝරගන්න. ගොඩාක් දරුවෝ කරන වැඩක් තමයි, මොකද ගොඩක් අය ප්‍රශ්න මේ තෝරා ගැනීමට තියෙනකොට සමහරලාට සමහර ප්‍රශ්න ටිකක් අමාරු වෙන්න පුළුවන් සමහර ඒවාට සාපේක්ෂව. ඒක ප්‍රශ්න පත්‍රයක තියෙන දෙයක් ඇත්තටම. ප්‍රශ්න අටම සම්මට්ටමට දාන්න හරි අමාරුයි. සමහර කොටස් වලින් ප්‍රශ්න ටිකක් ලේසි වෙන්න පුළුවන් සමහර ඒවාට වඩා. ඉතින් ඒ නිසා එකපාරට පළවෙනි ප්‍රශ්නෙන් පටන් ගන්න එපා. පොඩ්ඩක් කාලය ගියාට කමක් නෑ, පොඩ්ඩක් බලන්න තමුන් සිසාරා කියන්නේ ප්‍රශ්නේ දිගටම අකුරක් නෑර කියවන්න යන්න එපා. ඒතර වෙලා යනවා. සාමාන්‍යයෙන් ඡේද ප්‍රශ්න ලේසි. ඡේදයක් දීලානේ අහන්නේ ප්‍රශ්න ටික. ඒතර ඡේදයෙන්ම ලකුණු පහක් හයක් ගන්න පුළුවන්. හරියට ඇස් තියෙනවා නම් ඒක දිහා බලලා ලියන්න. ඉතින් ඒ නිසා මේ මං ලබන් දෙන උපදෙස් තමයි එකපාරට ප්‍රශ්න හතර කරන්න යන්න එපා. පොඩ්ඩක් විනාඩි 10ක් විතර ඒක ඒ කාලය අපතයෑමක් වෙන්නේ නෑ. පොඩ්ඩක් ප්‍රශ්න දිහා බලලා වගේ ඉඳන් උඩට මොකද ස්ට්‍රක්චර් දිහා හතර කරන්න මේ බෑ. අනිත් ඒවා තෝරගන්න පුළුවන්. තෝර ගැනීමේදී පොඩ්ඩක් කාලය මිඩංගු කරලා තමුන්ට පුළුවන් ප්‍රශ්නයක් තමුන්ගේ මට්ටමට සරිලන. මොකද සමහර ළමයි කැමති සංකේත වල. සමහර ළමයි සංකේත වලට කැමතිම නෑ. සංකේත ආශ්‍රයෙන් සමීකරණ. සමහර ළමයි ගණන් හදන්න ආස නෑ, සංකේත වලට කැමති. ඉතින් ඒ වගේ අර ප්‍රශ්නේ තෝර ගැනීමේදී බලන්න තමුන්ට කරන්න පුළුවන් ටිකක් පහසු ප්‍රශ්න මොනවද කියලා. මොකද ප්‍රශ්න අටම ඇත්තටම ප්‍රශ්න අටක් තියෙනවනේ, අටකින් හතරක් තමයි තෝරගන්න තියෙන්නේ. එතකොට මේ ඒක නිසා අර සමහර ප්‍රශ්න සමහර කොටස් වලින් ලැබෙන ප්‍රශ්න ටිකක් අමාරු වෙන්න පුළුවන් අනිත් ඒවාට වැඩිය. ඉතින් එහෙම එහෙම එක එක ප්‍රශ්න වල ක්වොලිටිස් වෙනස්, ගුණ වෙනස්. සමහර ඒවා සංඛ්‍යා තියෙන්නේ, සමහර ඒවා සුළු කරන්න පුළුවන්, සමහර ඒවා සුළු කරන්න ටිකක් අමාරුයි. ඉතින් ඒ නිසා තමුන් හතරක් තෝරගන්න තමුන්ට වැඩිපුර ලකුණු ගන්න පුළුවන් කියලා හිතෙන. මොකද ඒක හරි වැදගත්. නැත්නම් ගොඩාක් දරුවෝ එකපාරට ඔහේ පළවෙනි හතරම කරන්න පටන් ගන්නවා. සමහරවිට අන්තිම හරිය ප්‍රශ්න ඊට ටිකක් ලේසි වෙන්න පුළුවන්.